මට මේක නිකන් කරලා දෙන්න පුළුවන්ද? බෑ. ගාන පොඩක් අඩු කරන්න එහෙනම් පුළුවන්ද? ඒත් බෑ. තමන් කිසියම් දෙයකට දක්ෂ නම්, තමන් කිසියම් දෙයකට ප්‍රවීණයෙක් නම් කිසිම තැනකදී කිසිම දෙයක් නිකන් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. තමන්ගේ වටිනාකම අඩු කරලා තමන්ගේ සර්විස් එක දෙන්න අවශ්‍ය වෙන්නේ නෑ. එක ලෝගෝ එකක් හැදුවට පස්සේ මිනිස්සු අනිත් පැත්තේ ඉඳලා අහනවා ලෝගෝ එකක් ඔච්චර ගණන්ද කියලා. හැබැයි ලෝගෝ එක හදන්න ඒ මනුස්සයා කොච්චර කාලයක් පුහුණු වුණාද? කොච්චර කෝසස් ගොඩක් ෆලෝ අප් කරාද කියන කාරණාව එච්චර ගාණක් වැඩි නැද්ද කියලා අහන මනුස්සයා කවදාවත් දකින්නේ නෑ. ක්ලාස් එකේ ෆී එක මෙච්චරයි කියලා කිව්වට පස්සේ මීට වඩා අඩුවට ක්ලාස් කරන්න බැරිද කියලා අහන මිනිස්සු ඉන්නවා. හැබැයි මේ විෂය ඉගෙන ගන්න කොච්චර මුදලක් වියදම් කරාද? නිදි වර්ජිත රාත්‍රීන් කීයක් පහු කරාද කියලා. ගාන අඩු කරන්න කියලා ඉල්ලීම් කරන රික්වෙස්ට් කරන කවුරුවත් හරියාකාරව දැකලා නෑ. සමහර දේවල් කරන්න වැය වෙන්නේ තප්පර ගාණක් වෙන්න පුළුවන්. සමහර වෙලාවට මගේ සේවය ලබා දෙන්න වැය වෙන්නේ මිනිත්තු කිහිප.